එක් දිනක් කුඩා පුතෙක් තම පියා සමග කන්ද මුදුනේ ඇවිදිනවා. එක පාරටම පුතා වැටිලා වේදනාවෙන් ආ කියලා කෑ ගැහුවා. පුදුමයකට වගේ කන්දෙන් නැවතත් ආ කියලා හඬක් ඇහුණා. පුතා පුදුම වෙලා කවුද ඔයා කියලා ඇහුවා. කන්දෙන් ආයෙත් ඇසුණා කවුද ඔයා කියලා. පුතාට තරහා ගියා. ඔහු ඔයා බයගුල්ලෙක් කියලා කෑ ගැහුවා. කන්දත් කිව්වා ඔයා බයගුල්ලෙක් කියලා. එතකොට පියා සිනාසී කෑ ගැසුවා. මම ඔබට ආදරෙයි කියලා. කන්දත් කිව්වා මම ඔබට ආදරෙයි කියලා. පියා පුතාට කිව්වා පුතේ මිනිස්සු මේකට කියන්නේ දෝංකාරය කියලා. හැබැයි පුතේ ඇත්තටම මේක තමයි ජීවිතය. ජීවිතය කියන්නේ ඔබ ලෝකයට දෙන දේ ඔබට නැවත ලැබෙන එකයි. ඔබට ආදරය ඕනේ නම් ආදරය දෙන්න. ඔබට ගෞරවය ඕන නම් ගෞරවය දෙන්න. ඔබ ලෝකයට දෙන දේ දවසක අනිවාර්යයෙන්ම ඔබ කරා නැවත පැමිණෙයි. සයිලන්ට් ට්‍රුත්. සත්‍ය සොයා යන ගමනක්.